හොඳයි ගයිස්, අද අපි ප්ලේ කරන්න යන්නේ නින්ජා 3. මම මේකේ ලෙවල් දෙකේ ස්ටේජ් 2 වෙනකම් වගේ ගහලා තියෙනවා. අපි අද පළවෙනි ලෙවල් එකෙන් පටන් ගමු. ඕකේ, let's go. ඔරාචි කියලා කෙනෙක් අපේ ළමයාව පැහැරගෙන තියෙනවා. දැන් අපිට තියෙන්නේ එයාව හොයාගන්න. හරිද? ඊට පස්සේ මෙන්න මේ උඩ පැන්නා. මේ ගියා. මෙන්න මේ මෙතන මේ කටු තියෙන ඕවා ඇනෙනවා. ඕවා පොඩ බලාගෙන යන්න. ඊට පස්සේ මේ කටු අනිවාර්යයෙන් එනවා. ඒ හින්දා පොඩ්ඩක් ඒවත් බලාගෙන යන්න. ඊට පස්සේ මේ ගියා. ඔව්. ඊට පස්සේ මේ බොක්ස් වල සමහර ලූට් තියෙනවා. ඔය පොට්ස් තියෙන ඒ පොට්ස් වල ලූට් තියෙනවා. මේ මෙතන මේ ගහක් වගේ තියෙන ඒක තමයි අපේ රිස්පෝන් පොයින්ට් එක. මෙන්න මෙතන මේ කඩුවක් ගහලා තියෙන්නේ. ඒවා හැමතැනම වගේ තියෙනවා. ඔය රතු බෝලයක් ගත්තේ ඒක එක්ස්ට්‍රා ලයිෆ් එකක්. මෙයාලා නම් දෙකයි ෂොට් දෙකයි ගහන්න ඕනේ. තව කට්ටිය ඉන්නවා පොඩ්ඩක් අමාරු කරන කට්ටිය. එයාලව පෙන්නන්නම්. ඒ බොක්ස් ඒ කඩු ගහලා තියෙන තැන් වල ලූට් තියෙනවා අනිවා. නිකන් ඒක නිකන් අර පොඩ්ඩි නිකන් බැරි එකක් වගේ හංගන්න අපි. මෙහෙම ගහලා අපි මෙයාලට ගහලා මෙහෙම එළියට යන්න ඕනේ. එතන රිස්පෝන් පොයින්ට් එකක් තියෙනවා. මේකත් ෆ්‍රී කරගෙන මෙහෙම එළියට පනින්න ඕනේ. මම ගන්න ඕනේ ලූට් අනිවා ගන්න ඕනේ. අපිට අවශ්‍ය නම් මෙන්න මේ බෝලෙන් අපිව ආරක්ෂා කරනවා සාමාන්‍යයෙන්. අර කට්ටිය කඩු පාරවල් වලින් එහෙම ආරක්ෂා කරනවා. ඒ බෝලේ ගන්න. අර දැන් ඇසිඩ් වගේ තිබ්බ ඒ ඇසිඩ් එකෙන් යන්න බෝලේ අවශ්‍ය වෙනවා. ඔය පත්‍ර තියෙන්නේ. ඔය පත්‍ර අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. මොකද ඊළඟ ලෙවල් ඊළඟ ස්ටේජ් එකට යන්න පත්‍ර 30 ගානක් හරි 40 ගානක් හරි අවශ්‍ය වෙනවා. ඊට පස්සේ මේ කට්ටිය දබලා රෂ් එක දෙන්න. රෂ් එක දුන්නාට පස්සේ කඩු පාරෙන් එයාලා එකපාරෙන් කැපෙනවා. ඊට පස්සේ මේ ලෙවල් එක ඉවරයි. ඔහොම ඉවරයි. ඊට පස්සේ ඉවරයි. මං ලෙවල් 2 එකත් ඔයාලට ගේන්නම්. Thank you.